නමෝ අප සම්මා සම්බුදුරජාණන් වහන්සේ දස පාරමිතාවන් සිහිකොට ශ්‍රී මහ බෝධීන් වහන්සේ පිටතේ වැඩ සිටි තැනේදී දසමාර යුද්ධයෙන් ජයගත්සනෙන් ඥානාවිද චන්ද්‍රානු දිෂ්ටි රාහු මුඛයෙන් ඔහු වැළඳු ශ්‍රී මහා සද්ධර්මේන්ද්‍රිය දේවී පිහිටියේය යනු කීහෙන් අද මා සිටින්නේ භූමි නාගරාජයාගේ පෙන ගොබය පිටය භූමි දෙයයන්ගේ පුංගල සමාගේ සුරත දරා සිටිමේ එයින් මට සිද්ධි ජය දේව ජය සභා ජය රණ ජය රණ භූමි ජය දස බල ශ්‍රී බුද්ධ දේව දේව ජය ජය වර වරං නමః දිනකර මණ්ඩල සහස්‍ර චමුකපති නුඹ ගැබදිරි දිරි පන්නා පං කමලිත පුෂ්ප බුදම් යකු දිෂ්ටි වරංගත සලිතක රං මාරං අතට ගතිය අවිය සුවිරු තබන පයට රුදුරු මකුට සරිය අවිදල් බං පැන්දෙන් රැහන් කොට ගිල්වා මකර කට පින්න රකින්න මග මාපං කෙලින තැන අංගම් මැඩිල්ලයි නාඩි මුළුප්පන බැති පහරයි තුනගුල මැන ඇන උරපතු මැද නිල මහු විකලට පෙරතුන් වරුවයි වමට බරව දකුණු පායට රැගෙන පිළිය කරව පළය නෙතට පහර කනට සූර්ය මුස්කේ තුනයි නාගමුගේ රැකිනා මිනි පිලසේ පිටට නොදෙව් තල මාරණයයි යක්ෂ ප්‍රචණ්ඩ මහා බල ත්‍රිමුඛ තුන්බෑ කොන්තය වමත දරව් ජයසෙන් ගිනි අලගුව මතුලේ දිස් එක්වර විස බැඳ ප්‍රාණ වරං යත දිදුල වෙස මුනිවර පැතලි ගිනියමේ නැහැ බල මුෂ්ටි දිෂ්ටි කරවන බල විද බුද්ධ වරං සත්තයි මේ මං රකිනා තුදෙයියෝ බලා දසනත මා අතනං බල බුද්ධ ධම්ම සංඝ පන දෙවැනි වරක හතරවරන් දෙවියෝ රතුමා පන අරවා පහරින් එකුන් සියක් නිල අහසෙන් භූපති රාවණ යකුපති සියලඟ දොස් හරදැස් රකින්නේ සිද්ධසූනි ගම්බර දෙව් සකිමිතින් දිවස්ලා මාහු රකින්නේ අඩවර කම්බිලි එසැඩ යකුන්නේ සමාවෙලා මා දෙපා රකින්නේ අංගම් කාලම් වෙඩි සැර දුර හැර සප්පිය පරකියා තැන